අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු. මගේ දුව අමීනා ආස්මි. ඇය උස්වතුල් හසනත් ඇකඩමි එකේ 26 ක්ලාස් එකේ ෆර්හා මොල්ලිමා යටතේ දැනට ඉගෙනුම ලබනවා. අපි මද්රසාවකට ජොයින් වෙලා තාම මාස 6ක් වැනි කෙටි කාලයයි. නමුත් ඒ කෙටි කාලය තුළදීම මගේ දුව තජ්වීද් රූල්ස් එක්ක කුරාන් රිසයිට් කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඇත්තටම හරිම සන්තෝෂයි. එයාට තාම අවුරුදු 8යි. ඒත් ලස්සනට තජ්වීද් රූල්ස් එක රිසයිට් කරනවා. ඇත්තටම හරිම සන්තෝෂයි. එතන මද්රසා එකේ මේ කුරාන් රිසයිට් වල විතරක් නෙමෙයි, හදීස්, පොඩි පොඩි දුආස් ඔක්කොම කියලා දෙනවා. ඒ වගේම එයාලට පාඩම් කරගන්න මතක තියාගන්න පුළුවන් විදිහට තමයි ඔක්කොම කියලා දෙන්නේ. ඒ වගේම දැන් හිෆ්ල් කිරීමත් පටන් අරන් තියෙනවා. ඒ දරුවන්ගේ ඒ පාසල් වැඩ කටයුතු අතපසු නොවී ඒවත් එක්කම කරන්න පුළුවන් විදිහට තමයි එයාලා සූරාස් එහෙමත් දෙන්නේ. ඇත්තටම හරිම කැමැත්තෙන් ළමයි පාඩම් කරගෙන එනවා. හරිම සන්තෝෂයි. මම ප්‍රාර්ථනා කරනවා අපේ උස්වතුල් හසනා ඇකඩමි එක අපේ දරුවන්ට අනාගතයේදී හොඳ දැනුමක් ලබා දෙයි කියලා. ඇත්තටම ෆර්හා මොල්ලිමටත් මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අපේ ළමයි එක හරිම ආදරෙන් කරුණාවෙන් මද්‍රසා වෙලාවේදී කතා කරනවා. ඒ වගේම හරිම ආදරෙන් කියලා දෙනවා. අර තජ්වීද් රූල්ස් එහෙම හරිම පැහැදිලි විදියට ඒගොල්ලන්ට කියලා දෙනවා. ඇත්තටම ගොඩාක් ස්තුතියි. අස්සලාමු අලයිකුම්. ජසාකල්ලාහ් හයිරා..